මේ අපි සිගරට් ගහනවා වැඩි කියලා උඹලාට හිතෙන්නේ නැද්ද? නෑ. එහෙම වැඩියක් නෑ. ඒ වුණාට වැඩි නැත්තේත් නෑ නේද? ඒකෙන් උඹට තේරෙන එක මේ ගෝධයාට තේරෙන්නේ නෑ. එහෙම වැඩියක් නෑ ඕයි. හරි වැඩි නෑනේ. උඹ අද දවසට සිගරට් කීයක් ගැහුවද? අන්තිම එක මේ හවස බිව්වේ ඔක්කොම 13ක් බිව්වා අද දවසට. වැඩි නැද්ද? වැඩි නැද්ද? වැඩි වැඩි හොඳටම වැඩි. චුට්ටක් වැඩි තමයි ඉතින්. මරු චුට්ට චුට්ටක් නෙමෙයි ගොඩක් වැඩි. හරි දැන් උඹ දවසට සිගරට් කීයක් බිව්වද? මම මේ මෙහෙම පිස්සෙක් වගේ බොන්නේ. මම අද දවසට බිව්වේ 12යි. හරියන්නේ නෑ. හොඳටම වැඩි. මමත් බිව්ව 15ක් විතර. අපි මේක ඉක්මනට නවත්තන්න ඕන. මේ ඔය කිව්වට මටත් කනවා බීලා නෑ. දැන් අපි කොහොමද ඕක නවත්තන්නේ? ඒක නවත්තන්න බෑ බං. දැන් අපි දවස් කීයක් try කරාද කියන්කෝ. ඉතින් මේ අහනවකෝ අපි වගේම දවසට සිගරට් ගොඩක් බොන මගේ යාළුවෙක් ඌ ඒක නවත්ත ගන්න ඕනේ හින්දා යෝග ක්ලාස් එකකට ගියා. ඉතින් වැඩේ හරි ගියාද? නැතුව දැන් ඌ සිගරට් එකක් අතින් අල්ලන්නේ නෑ. අඩෝ සිරාවට පිස්සු හැදෙනෝයි. මේ උඹ ඔය කියන යාළුවා මේ පැත්තේ එකෙක්ද? මටත් ඔය යෝගා ක්ලාස් එක හොයාගන්න ඕනේ බං. ඔව් ඔව් අපේ පැත්තේ මට මේ දැනුත් හම්බුණා එද්දි කඩේ ගාව සිගරට් එකක් ගහ ඉන්නේ. දැන් දෝ කිව්වේ ඌ සිගරට් එකක් අතින්වත් අල්ලන්නේ නෑ කියලා. ඔව් ඌ දැන් සිගරට් බොන්නේ කකුලෙන් යෝගා. අයියෝ ඔන්න සිගරට් එක පත්තු කරලා ගනින් බං.